අයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැම කෙනෙක්ම. ඔයාලා මේ channel එකෙන් බලා ගන්න පුළුවන් ඉලෙක්ට්‍රිකල් සම්බන්ධ දේවල්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ප්‍රැක්ටිකල් වීඩියෝ සීරීස් එකත් එක්ක. අපි අද දාන 2way circuit එකනේ. ඒකේ වයර් අදිනේදී මම බෝඩ් එකේ පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම ඒක සිමියුලේට් කරන විදිය ස්ක්‍රීන් රෙකෝඩ් එකෙන් කියලා දෙන්න. අපි බලමු එහෙනම් කොහොමද මේක කරන්නේ කියලා. ඔයාලා මම කලින් දාපු වීඩියෝ එක බැලුවා නම් ඒ කියන්නේ 1 way 1 can switch එකක් වයරින් කරන විදිය ගැන මම වීඩියෝ එකක් දැම්මා. ඒක බැලුවා නම් ඔයාලට මතක ඇති මම පටන් ගත්තේ MCB එකෙන් ඉඳන්. අපි මේකත් MCB එකකින් ඉඳන් පටන් ගමු. මේ 2 way circuit එකක් අපි පාවිච්චි කරනවාටද ගොඩාක් දුරට බල්බ් වලටනේ. ඒ නිසා දාන්න ඕන MCB එක 6 ampere. එතකොට දාන්න ඕන MCB type එක ඒක type B. type B 6 ampere MCB එකක් තමයි දාන්න ඕනේ. එතකොට අපි බලමු කොහොමද මේක වයරින් කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි MCB එක ගමු මෙන්න මේ විදිහට. type B 6 ampere MCB එකක් තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට 2way එකේ සංකේතය මොකද්ද? සංකේතය කියන්නේ අපි සිම්බල් එක ඇඳගන්නේ මොන විදිහටද? මෙන්න මේ විදිහට තමයි ඇඳගන්නේ. මෙහෙම බෝල දෙකක් තියෙනවා. මම මේ බෝල දාන්නේ ටර්මිනල් වලට. ඊට පස්සේ මෙන්න මෙතන තනි එකක් තියෙනවා. එතකොට ඔයාලා සර්කිට් එක අරන් බැලුවොත් ඒ කියන්නේ ස්විච් එක අරන් බැලුවොත් ඒකේ ගහලා තියෙනවා මේකේ කොමන් කියලා. මේකේ L1 කියලා ගහලා තියෙනවා. මේකේ L2 කියලා ගහලා තියෙනවා. දැන් මෙහෙම ගහලා නැත්තම් කොහොමද අපි මේක හොයාගන්නේ? අපිට හොයාගන්න පුළුවන් මල්ටිමීටරේ. මල්ටිමීටරෙන් කොහොමද හොයන්නේ? මල්ටිමීටරේ ප්‍රොබ් දෙකක් තියෙනවානේ. ප්‍රොබ් දෙකෙන් එකක් තියෙනවා මෙන්න මේ කොමන් එකට. අපි දන්නේ නැහැ මොකද්ද කොමන් එක කියලා. මේකට තියලා මෙන්න මේකට අනිත් එක තියෙනවා. එතකොට මල්ටිමීටරේ කන්ටිනියු බෝඩ් එකට දාලා තිබ්බොත් මේ දෙක කනෙක්ට් වෙලා නම් ඒක බීප් එක ඇහෙනවා. ඊට පස්සේ ස්විච් එක අපි අනිත් පැත්ත දානවා. මොකද අපිට 2way switch එකකුයි 1way switch එකකුයි ඉස්සරහ පැත්තෙන් අඳුර ගන්න බෑ. පිටිපස්සෙන් තමයි ඒක අඳුර ගන්න පුළුවන් වෙන්නේ. මේ දෙකට තියලා අපි ස්විච් එක අනිත් පැත්තට දැම්මට පස්සේ ඒක බීප් එක නැති වෙනවා. ඒ කියන්නේ මේ විදිහට තියෙදි බීප් එක වැදුනා. අරක දැම්මට පස්සේ බීප් එක වදින්නේ නැහැ. ඊට පස්සේ එහෙම්ම තියෙදි මේ පැත්තට අල්ලලා බලනවා. ඒ කියන්නේ මේ දෙකට ප්‍රොබ් දෙක තියෙනවා. එතකොට බීප් එක වදිනවා. ආයෙ දාපු ගමන් බීප් එක වදින්නේ නැහැ. එතකොට අපි බැරි වෙලා මෙතන දිවුවොත් කොහොම කරත් බීප් එක වදින්නේ නැහැ. අන්න එතකොට අපි මෙන්න මේ දෙකට ඉස්සෙල්ලම තියලා කොහොම ස්විච් එක උඩ තිබ්බත් පහළ තිබ්බත් බීප් එක වදින්නේ නැත්තම් අපිට හිතා ගන්න පුළුවන් ඒ දෙක තමයි L1 L2 කියලා. හරිද? අන්න ඒ විදිහ තමයි මේක අපි අඳුරගන්නේ කොහොමද මේ ටර්මිනල් වලට වයර් සම්බන්ධ කරන්නේ මොනවාද මේක ඔපරේට් වෙන ටර්මිනල් දෙක කියලා. ඊට පස්සේ දැන් මේකේ ස්විච් එක නෙපේ. ස්විච් එක නම් කොමන් එකත් එක්කනේ මේක සම්බන්ධ වෙන්න ඕනේ. මෙන්න මෙහෙම තමයි මේක තියෙන්නේ. එතකොට මේක තමයි අපි අර ටොගල් ස්විච් කිව්වේ. මේක දැම්මට පස්සේ මේක මෙහෙට පනිනවා. 2way switch පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම 2way switch දෙකක් එන්න ඕන. එන්නම ඕන. අපි ඊළඟ ස්විච් එකත් අඳගමු මෙන්න මේ විදියට. හරි. ඊට පස්සේ බල්බ් එකත් අපි අඳගමු. බල්බ් එක අඳිමු මෙන්න මේ හරිය. බෝල්ට් එක ඊට තියෙන විදිහට අඳිනවා. ඔන්න විදිහට බල්බ් එක ඇඳලා ඊට පස්සේ නියුට්‍රල් බාර් එක තියෙනවා මෙන්න මේ විදිහට. ඔයාලා RPL ක්‍රමයට ගන්න යනවා නම් මෙන්න මේ වගේ සර්කිට් එකක් තමයි එන්නේ ඔයාලට. ගොඩක් දුරට 2way switch එකයි බල්බ් එකයි ෂෝට් අවුට්ලට් එක වගේ තමයි ගහන්න එන්නේ. ඒතකොට අපි බලමු මේක දැන් වයරින් කරන්න කොහොමද කියලා. දැන් අතර ස්විච් දෙක තියෙනවා MCB එකෙන් කරන්ට් එක එනවා. මේ MCB එකට කරන්ට් එක එන්නේ RCCB එකෙන්. ඔයාලා BB එක ගැන දන්නවනේ. ඉස්සෙල්ලා මේන් ස්විච් එක එනවා. ඒකෙන් ටිප් ස්විච් එකට RCCB එකට එනවා. ඒකෙන් තමයි බස් බාර් වලින් MCB වලට දෙන්නේ. මෙතනින් එතකොට අපි හිතා ගන්න ඕන මේ ටිප් ස්විච් එකෙන් එන බස් බාර් එක මෙහෙම යනවා. මේකේ 6 ampere බ්‍රේකර් එකකින් මෙන්න මේ පරිපථය කරන්ට් එක දෙනවා කියලා ඔයාලා හිතා ගන්න ඕන. හරි. ඊට පස්සේ දැන් මෙහෙම කරන්ට් එක එනවා. ලයිව් එක එනවා. දැන් අපි මේ දෙකෙන් කොතෙන්ටද කරන්ට් එක දෙන්නේ? 2way switch circuit ගොඩක් තියෙනවා. මම මෙතන කාඩ් එකක් දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් බලන්නත් පුළුවන්. මම කලින් වීඩියෝ එකක් කරපුවා. ඒක මම කියලා දෙන්නේ නැහැ. කරලා පෙන්නනවා විතරයි. සිමුලේෂන් එකක්. අපි අද කතා කරන්නේ සාමාන්‍ය ක්‍රමය. ඒ කියන්නේ ගොඩක් දුරට පාවිච්චි වෙන ක්‍රමය තමයි කතා කරන්නේ. මේ ක්‍රමයේදී අපි ඉස්සෙල්ලාම කරන්නේ එක කොමන් එකකට කරන්ට් එක දෙනවා. මෙන්න මේ ලයිව් එකකින් එන කරන්ට් එක මෙන්න මේ විදිහට එක කොමන් එකකට දෙනවා. කරන්ට් එක කොමන් එකකට දුන්නා. අනිත් කොමන් එක තියෙනවනේ. අනිත් කොමන් එකෙන් අපි කරන්ට් එක අරන් යනවා බල්බ් එකට. හරිද? අන්න ඕක ඉස්සෙල්ලාම මතක තියාගන්න. එකකට එනවා කරන්ට් එක අනිත් එකෙන් බල්බ් එකට යනවා. ඊට පස්සේ මෙන්න මේ දෙක යා කරනවා. මෙන්න මේ දෙකට වයර් දෙකක් අදිනවා. ඔන්න ඕක තමයි සරලම ක්‍රමය. දැන් මෙතන L1 L2 මාරු වෙලානේ. එහෙම නැතත් කමන්නේ මේක කෙලිම L2 එකට ගිහිල්ලා
මේක එලිම L1 එකට ඇවිල්ලා එහෙම කමන්නේ නැහැ. මේ ඩ්‍රොයිං එක පැහැදිලි වෙන්න එපේ. දැන් මොකද මේක මෙහෙම ඇන්දර පස්සේ මේක වයර් කපන් ගිහින් තමයි මෙතෙන්ට එන්නේ. ඊට වඩා මේ ක්‍රමේ ලස්සනයි කියන්නේ. වයර් කැපෙන්නේ නැහැ පිළිවෙලට පේනවනේ. ඒ නිසා තමයි මම මෙහෙම ඇන්දේ. එතකොට L2ට L1 සම්බන්ධ වෙලා L1ට L2 සම්බන්ධ වෙලා මේ පරිපථය සම්පූර්ණ වෙනවා. එතකොට දැන් මේ බල්බ් එක පත්තු වෙනවද? මේක පත්තු වෙන්නේ නැහැ. මොකද නිව්ට්‍රල් එක දීලා නැහැ. හරිද? ඔන්න එතකොට නිව්ට්‍රල් එකක් දෙනවා අපි මේ බල්බ් එක. අන්න එතකොට බල්බ් එක පත්තු වෙනවා. හරි. ඔන්න ඕක තමයි සරලම 2-way switch circuit එක. මම මේක drawing කියලා දුන්නා නෙවෙයි. ඒ කියන්නේ මේක සංකේත කියලා දුන්නා නෙමෙයි. මේ වගේ සංකේතයක් තමයි තියෙන්නේ. හැබැයි මේවා පිළිවෙලට අඳින්න ඕන. මම මේ ඉරි කැලිය දයි එහෙම අඳින්න බෑ. ඔයාලා පිළිවෙලට අඳින්න ඕන. අඩි රූල් තියලා එහෙම අඳින්න ඕන. මේ විදිහට තමයි මේ වයරින් එක කරගන්නේ. අපි බලමු සිමුලේෂන් එකට ගිහිල්ලා කොහොමද මේක කරන්නේ කියලා. හරි. මම Simurelay app එක open කරගෙන ඉන්නේ. අපි දැන් බලමු මේක කොහොමද සිමුලේට් කරගන්න කියලා. අපිට ඉස්සෙල්ලාම ඕන වෙනවා MCB එකක්. MCB එකක් නැති නිසා මේකේ මම fuse එකක් තෝරගන්නවා. 1 pole fuse එකක් තෝරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට ඕන 2-way switch එකක්. අපි 2-way switch එක තෝරගමු. මෙන්න මේක. switch CON කියලා තියෙන්නේ. අන්න ඒක තමයි 2-way switch එක. අපිට 2-way switch දෙකක් ඕනනේ. ඒ නිසා 2-way switch දෙකක් මම ගන්නවා. ඊට පස්සේ අපි මේක මේ විදිහට තියාගමු. ඔයාලට ඕන නම් මේක එක දිගට එක රේඛාවක් විදිහට එන්න ඕන නම් මෙන්න මේ විදිහට තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් මම අර ඉස්සෙල්ලා කියලා දීපු විදිහටම ඕන නම් මෙතන තියාගන්නත් පුළුවන්. අපි එතන තියාගමුකෝ. හරි. මෙන්න මේ විදිහට තියාගත්තා. ඊට පස්සේ අපි බල්බ් එකක් ගන්න ඕන. මෙන්න මේ වගේ බල්බ් එකක් ගමු අපි. ඊට පස්සේ අපිට ඕන සප්ලයි එක. සප්ලයි එකට අපි ගමු ලව් එකකුයි නියුට්‍රල් එකකුයි. හරි. අපිට ඕන අයිටම් ටික අපි දැන් තෝරගෙන ඉවරයි. අපි දැන් වයරින් කරමු. අපිට ලයිව් එක, කියන්නේ RCCB එකෙන් එන කරන්ට් එක තමයි මේක කියලා හිතමු. ඊට පස්සේ අපි ඒක කෙලිම fuse එකට කනෙක්ට් කරනවා. fuse එකේ අවුට් එකෙන් එකක common එකට. මම කිව්ව ඉස්සෙල්ලා වෙනම දෙකක් තියෙනවා. එකක් common එක තියෙනවා. එන කරන්ට් එක common එකට කනෙක්ට් කරා. ඊට පස්සේ යන කරන්ට් එක ඒ කියන්නේ දෙවෙනි එකේ common එකෙන් අපි බල්බ් එකේ එකට සෙට් කරනවා. ඔයාලට දැන් හිතනවා ඇති මම මේක ඉස්සෙල්ලා පෙන්නුවේ අනිත් පැත්තනේ කියලා. මම ඔයාලට ඒක අනිත් පැත්ත පෙන්වන්නම්. මේක ওই විදිහම පෙන්නුවේ. හරි. දැන් අපි මේක මෙන්න මේ විදිහට තමයි එන්නේ. හරිනේ. මේකත් අපි අනිත් පැත්ත ගමු. හරි. ඔන්න ඔය වගේ සර්කිට් එකක් අපිට බලා ගන්න පුළුවන්. එතකොට මම අර ඉස්සෙල්ලා බෝඩ් එකේ කියලා දීපු වගේම සර්කිට් එකක් තියෙනවා. දැන් මේක මං කිව්ව ඉස්සෙල්ලා අර මේක මේකට කනෙක්ට් කරන්නත් පුළුවන්. ඒ වගේම මේක මේකට කනෙක්ට් කරන්නත් පුළුවන්. මෙන්න මේ වගේ වයර් එක ක්‍රොස් වෙනවානේ. මෙන්න මේ වගේ වයර් ක්‍රොස් වෙන්නේ නැති වෙන තමයි මම මේ ළඟ දෙක ළඟට කනෙක්ට් කරලා දුර දෙක වෙනම කනෙක්ට් කරේ. කොහොම කරත් මේක ගානට හරියන සර්කිට් එකක්. දැන් අපි මේ බල්බ් එක පත්තු කරන්න නම් නියුට්‍රල් එක දෙන්න ඕන. මෙන්න මේ වගේම නියුට්‍රල් එක දුන්නා. අපි දැන් මේක සිමුලේට් කරලා බලමු. හරි. ලයිව් එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ නියුට්‍රල් එක බල්බ් එකට ගිහින් තියෙනවා. අපි දැන් ෆියුස් එක දාමු. ඒ කියන්නේ බ්‍රේකර් එක දාපු ගමන් කෙලින්ම මෙන්න බල්බ් එක පත්තු වුණා. හරි. 2-way switch එකෙන් අපි මොකද්ද කරන්නේ? 2-way switch එකක් අපි පාවිච්චි කරන්නේ පාඩි පෙළකට. එහෙම නැත්නම් කොරිඩෝර් එකට වගේ තමයි පාවිච්චි කරන්නේ. එක පැත්තකින් දාගෙන ඇවිල්ලා අනිත් පැත්තෙන් ඕෆ් කරන් යනවා වගේ තමයි මේක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ එකකින් ඔන් කරලා අනිත්ෙන් ඕෆ් කරන්න එපේ. හරි. දැන් මේක ඔන් කරලා තියෙනවා. අපි මේකෙන් ඕෆ් කරා. මෙහෙම යනවා ඔන් කරා. හරි. ඊට පස්සේ මෙහෙන් ආයෙ එනවා ඕෆ් කරා ඔන් කරගත්තා ගියා. හරිනේ. දැන් ඔන්න ඔහම හිතන්න මේ විදිහට ඕෆ් කරලා තියනවා කියලා. මේ කොරිඩෝර් කියලා හිතන්න. මේ බල්බ් එක කොරිඩෝරේ මැද තියනවා කියලා හිතන්න. ඊට පස්සේ මේ ස්විච් දෙක කොරිඩෝර් දෙපැත්තේ තියනවා කියලා හිතන්න. හරි. එතකොට අපි දැන් කොරිඩෝරේ මේ මවුස් එකේ මිනිසෙක් කෙනවා කියලා හිතන්න. මෙන්න මෙහෙම කොරිඩෝරට එනවා. කොරිඩෝර් පටන් ගන්න තැන මේ ස්විච් එක තියෙනවා. බල්බ් එක දාගත්තා. දැන් එළියේ තියෙනවා. මෙහෙම යනවා. ඊට පස්සේ කොරිඩෝර් ඉවර වෙන තැන මේ ස්විච් එක තියෙනවා. දැන් අපිට ඕෆ් කරගන්න බෑ. මේක ඕෆ් කරගත්තා. ගියා. හරිනේ. අන්න ඔය විදිහට තමයි 2-way switch එකක් වයරින් කරගන්නේ. 2-way switch වයරින් කරන ක්‍රම ගොඩක් තියෙනවා. මම ඒ ක්‍රම ගැන වීඩියෝ එකක් කලින් කරලා තියෙනවා. හැබැයි කියලා දෙන්නේ නැහැ. කරලා පෙන්නන විතරයි මේ app එකෙන්ම. ඒ වීඩියෝ එකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් ගිහිල්ලත් මේවා ඉගෙන ගන්න පුළුවන්. හරි. දැන් එතකොට හිතන්න මේ බල්බ් එක මදි මේ කොරිඩෝරට. ඒ කියන්නේ දිග කොරිඩෝරයක් තියෙන බල්බ් දෙකක් ඕන. අපි ඒකට මොකද්ද කරන්නේ? තව බල්බ් එකක් දාගන්න ඕන. හරි. අපි බල්බ් එකක් දාගමු. මෙන්න මේ විදිහට බල්බ් එකක් දාගෙන මේ වයර් එක අයින් කරගමු. මේක සීරීස් කරලා දානවා. මෙන්න මේ විදිහට. දැන් හිතන්න මේ බල්බ් එකක් පිච්චෙනවා කියලා. අපිට සාමාන්‍ය විදිහට මෙන්න මේ වගේ
බල්බ් දෙකක් සීරීස් කරලා මේක දාගන්න පුළුවන්. හැබැයි මේ එක බල්බ් එකක් පිච්චුනොත් අපිට මෙතනින් එහාට කරන්ට් එක යන්නේ නැහනේ. අන්න ඒකට ක්‍රමයක් තියෙනවා තව. මේකට මෙන්න මේ එන කොමන් එකෙන් එන ලයින් එක මේකටත් දෙන්න ඕන පැරලල්. තේරුණාද කීපේ? අපිට ඒක මෙතන පේන්නේ නැහනේ. මෙන්න මේ වගේ එකක් දාගමු. මෙන්න මේ වගේ මේ බල්බ් දෙකටම මේකෙන් සප්ලයි එකක් යනවා. ඒ වගේම නියුට්‍රල් එකත් ආයෙත් දෙන්න ඕන බල්බ් දෙකටම. හරිනේ. ඔන්න ඔය විදිහට දුන්නාට පස්සේ අපි බලමු මේක වැඩ කරනවද කියලා. දැන් මෙහෙම ඕෆ් කරලා තියෙනවා. ඔන් කරගත්ත කොරිඩෝර් දිගේ ගියා. ඕෆ් කරා ගියා. හරි. එතකොට අපි බල්බ් එකක් දාන විදිය සහ බල්බ් දෙකක් දාන විදිය සිමියුලේට් කරලා බැලුවා. මම හිතනවා එහෙනම් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන්. අපි මේ බැලුවේ 2-way සර්කිට් එකක් සිමියුලේට් කරගන්න විදිය. ඒ වගේම වයරින් කරන එකේ විස්තරات මම ඔයාලට කියලා දුන්නා. මේ වගේ වටින වීඩියෝස් බලන්න ඕන නම් මේ වගේ ඉලෙක්ට්‍රිකල් සම්බන්ධ වීඩියෝස් බලන්න ඕන නම් ඔයාලා දැන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලට තියෙන ගැටලු මේ වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මම මේ කියලා දීපු දේවල් ඔයාලට තේරුණා නම් මම මේ කියලා දෙන විදිය වලට තේරෙනවා නම් ඔයාලගේ යාළුවෙක්ටත් මේක ෂෙයා කරලා එයාලටත් සපෝට් එකක් දෙන්න පුළුවන්. මොකද මම ඉස්සරහට මේ වගේ වීඩියෝස් ගේනවා ඉලෙක්ට්‍රිකල් සම්බන්ධ දේවල්. ඒ වගේම ඔයාලා ටෙක් එක යනවා නම් ඒ වගේම A level ටෙක් කරනවා නම් ඔයාලට මේ දේවල් අනිවාර්යයෙන්ම ඕන වෙනවා ඉලෙක්ට්‍රිකල් සම්බන්ධ දේවල්. මම මේ හැම දෙයක්ම විස්තර සහිතව ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් තාම subscribe කරලා නැත්නම් අපේ channel එක දැම්ම subscribe කරගන්න. ඒ වගේම notification all දාලා තියාගත්තොත් ඔයාලට මේ වගේ වටින වීඩියෝස් දාපු ගමන් බලන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.